හයි හයි, අදත් කෑමයක් ගෙනාවා රිවිව් කරන්න. කුරුණෑගල හැමෝම දන්න තැනකින් තමයි ගෙනාවේ කෑම එක. අපි බලමු රිවිව් කරලා කොහොමද ඒ කෑම එක කියලා. මේ තියෙන්නේ මං ගත්ත කෑම එක. මං මේක ගත්තේ කුරුණෑගල හැමෝම දන්න රසදාරකින් තමයි ගත්තේ. පුවක්ගස් සන්දියේ කුරුණෑගල මීගම පාරේ තියෙන රසදාරකින් තමයි මං මේක ගත්තේ. එයාලගේ 300 ඉඳන් සෙට් මෙනු රයිස්, ඒ කොත්තු ගොඩක් දේවල් තියෙනවා. ගෙවන ගානට පුරවලාම කන්න දෙන තැනක් තමයි රසදාර කියන්නේ. ඉතින් අපි කාලා බලමු කොහොමද මෙයාලගේ රයිස් එක කියලා. මං ගත්තේ මික්ස් රයිස් එකක් තමයි, සෙට් මෙනු මික්ස් රයිස් එකක් තමයි ගත්තේ. අපි බලමු කාලා. අපි බලමු බොක්ස් එක ඇරලා කොහොමද තියෙන්නේ කියලා. රස පාටට නම් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි රයිස් එක නම් තියෙන්නේ. මික්ස් රයිස් එකක් තමයි තියෙන්නේ. චිකන් කෑල්ලක් තියෙනවා, චිලි පේස්ට් තියෙනවා, සෝස් එකක් වගේ උඩින් දාලා තියෙනවා, චොප්සියක් තියෙනවා. ඉතින් ඔයාලා කියන්න 500ට මේ ගානට පාඩුයිද ලාභයිද කියලා. මං හැන්දක් ගත්තා, පොඩ්ඩක් කාලා බලමු. අපි චිකන් කෑල්ලකුත් කාලා බලමු. මේක බැටර් කරපු චිකන් එකක් තියෙන්නේ. හොඳයි. ඇත්තටම රයිස් එක හොඳයි. මේකට ෆිෂ් දාලා තියෙනවා, සොසේජස් දාලා තියෙනවා, චිකන් දාලා තියෙනවා. ඇත්තටම මේ රුපියල් 500ට ගොඩක් වාසි. කාපු අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලත් කාලා බලන්න අනිවාර්යෙන්. ඇත්තටම රසයි. මට මේකට දෙන්න පුළුවන් 10න් 8ක්.